මංගව සල්ලි නෑනේ. කාඩ් එකෙන් පේ කරන්න බැරිද? කාඩ් එක නැහැ. ඔන්න අද අපි යන්නේ කෑගල්ලට අපි ඇඳුම් ගන්න. ඊට පස්සේ අපි කන්න යනවා දැන් නිපුණ රෙස්ටෝරන්ට් කියලා එකට අපි බලමු කොහොමද කියලා. ඒක ටිකක් ලැජ්ජ කෙනෙක් ඉන්නවා යා. ටිකක් හැංගි වෙනවා. හෝ පොඩ්ඩක් වීඩියෝ එක නැවැත්තුවා. ඔන්න ඔයාට පුළුවන් අපේ channel එක දැම්මම subscribe කරන්න, ඒ වගේම like කරන්න, ඊට පස්සේ comment එකක් දාන්න. ඉතින් අපිට පොඩි support එකක් දෙන්න. අපේ channel statistics බැලුවොත් ගොඩක් මේ වීඩියෝ බලන අය අපේ channel එක subscribe කරන්න නැතුව යනවා. ඉතින් මම ඔයාලගෙන් පොඩි ඉල්ලීමක් ඉල්ලනවා. පුළුවන් නම් අපේ channel එක subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න කියලා. මෙනු එක ගන්න. අපි දැන් මෙතනට ආව විතරයි. තාම මෙනු එකක් හම්බුන්නේ නැහැ. මෙනු එක හම්බුනම බලමු කලින්වත් තියෙන්නේ කියලා. බඩගිනි දැන් 12 විතර කිට්ටුයි. බලමු යම්ක බලන්න මෙනු එක කොහොමද තියෙන්නේ කියලා. ඒවත් වීඩියෝ හරිම මෙනු එක හම්බුණා. මෙනු එකේ දැන් බෙවරේජස් උයි මේ අතන තියෙන්නේ මේ මේන් මෙනු එක. බෙවරේජස් වල තියෙන මෙතන හොට් එකේ කොෆි ටී තියෙනවා, කැපුචිනෝ තියෙනවා. මේක කියවන්න තමයි. අතනොන්ද ඇමරිකානෝ තියෙනවා, හොට් චොක්ලට් තියෙනවා, හොට් මයිලෝ තියෙනවා. අපි ගන්න මොනවද? අපි ගන්න යන්නේ මේ ලැස්සි කියන එක. අපි කලින් මේ ටේස්ට් කරලා නැති නිසා ඒක ගන්න යන්නේ. නේද? ඔව්. ෆෘට් ජූස් පවා තියෙනවා මෙතන. අපි බලමු මොන හරි අපි something new try කරමු. මේකේ තියෙන જાතිම තමයි තියෙන්නේ. සිගුරන් අප්පා මේ විදිහට නැද්ද බබා මේ රයිස් ඇන් කරි නැද්ද? නෑනේ. රයිස් විතරක් තියෙන්නේ. රයිස් ඇන් කරි නෑනේ. Try our devil dishes. Chicken biryani එකක් තියෙනවා 550. නෑ සිගුරන් එකක් 550. කොහොමද හොඳ? Chicken fried rice. කොහොම fried දේවල් දෙන්නේ නේ? Club sandwiches. garlic bread එකත් එක්ක soup එක තියෙනවා. මේ නාසි බුරානිකේ පෝෂන් එක කොහොමද කෙනෙක්ගේ පෝෂන් එක තමයි එන්නේ වැද්දේනේ. ඔව්. With eggs, pineapples and chicken pieces. Nipuna special fried rice. මේ chicken fried rice large එක 430යි. ඒ එකක් ගමුද? දෙන්නටම. එහෙනම් ගමු මද. මේ chicken fried rice large එකයි. ඔයාලට මම large chicken fried rice large එකයි small එකයි මේ beverages වලින් ලැසි එකක්. ස්වීට් ලැසි එකක්. ඔව්. ඒක කුයිලි කියන්නේ ඔක්කොම. ඒක කුයිලි. ඒක ඔකන වෙනකම් දෙන්න. ඒ ආවද ඒවා?
හදන්නේ නැහැ නේද? හදන්න පුළුවන්. මේ කියන්නේ මහා අර රෝල් මෙයා කරලා හදන්නේ. පාට වෙනස් වෙනවා. මෙතන මම වෙනස් වෙන්නේ කොටි ඉතින්. ඒසි නම් බලන්න. ඒසි නම් බලන්න. ඒක ෆිල්ටර් වෙනවනේ. ඒක ඩස්ට් එකතු වෙන්නේ නැහැ. ඩස්ට් එක මාඩු වෙන්නේ. අත්ගාලගෙන වගේනේ. බලන්න මේක කෑගල්ලේ වෙන ස්පීඩ් අපි නෝර කඩ අපි ඕඩර් කරපු ස්මෝල් ෆ්‍රයිඩ් රයිස් එකයි ෆුල් එකයි ආවා. තව වතුර මෙන්න මේ විදිහට දීලා තියෙනවා. ලැසි එකේ තියෙනවා. ලැසි කියන එක කියන්න තියෙනවා. මේ වතුර ලොකු මේකක තියෙනනේ. හොට් නෑ කූල්. මට ඒක ඈ? මට ඒක මබින් කියලා කියන ඒවා එහෙමද? ඔයාට මදිනේ මට වැඩිත් එක්ක නෑ මට ඒක පන්නේ පැත්තකට මේ දාලා තියෙන ලස්සනට දාලා නෑනේ. කෑම කාලේ ඉවරයි. ඔන්න ගොඩක් දේවල් කෑවා. මේ අනන් ටිකක් ඉතුරු කරා. මේ ප්ලේට් එකටම ගෙනාව ඔක්කොම කෑවා. ඉතුරු කරේ කන්නේ හරියන්නේ. කෑම මේ අවුලන්නේ නැහැ. ඔව් අවුලන්නේ කෑම. දැන් අපේ ලැසි කියලා જાතියක් එන්න තියෙනවා. ලැසි එක තමයි අපි ඒක බලමු. ඔව් තා චූටි දාගෙන ඉයි. ඔන්න අපි එල්ලපු ලැසි කියන එකනේ. ඔන්න ඇවිල්ලා තියෙනවා. අපි බලමු මේ කොහොමද කියලා. මොනවද මේ හදන්නේ දන්නේ නැහැ නේ. යෝගට් වගේ. යෝගට් නේද? යෝගට් පානයක්. යෝගට් වගේ මොකක් හරි එකක්. රසම රසයි. ඕන්න. මේ ඇතුලේ මොනවද කෑලි වගේක් තියෙනවා. ඒක දිය වෙදි රස වෙනස් වෙනව නේද? එහෙමද? ඔන්න එහෙනම් කෑම බීම ඔක්කොම කාලා දැන් අපි යන්න තමයි හදන්නේ. ඔන්න ඒකත් ඉවර කරා. මොන සෙමි ගියා දින සුරුස් ගා. හරි. අයිස් කුටියක් තියෙනවා. අපි බිල් එක ගෙනත් දෙයිද? කියමු. මේ මංගල් කාලේ නෑනේ. කාඩ් එකෙන් පේ කරන්න වෙයිද? කාඩ් එක නැහැ. 960ක් 1000ක් තියෙනවද ඔයාලා? දෙන්නකෝ මන් දෙන්න. සල්ලි ගත්තේ නැහැ නේද දෙන්නත් එක්කම? සල්ලි ගමු දැන් ගිහිල්ලා මට අමතකුණා ඒක. මේක ඔෆිස් වල. බෑ. ඔකේ බලන්න මේ එක ඔහොමි මේ කැමරා. ඒක තමයි මම බැලුවා අපි දෙනවා සල්ලි දෙන්න එපා ඔයාට. මේක බලලා දෙන්න එපා ළමයෝ. ලාච් එකට 430යි 180යි ලියන්නට දෙන්න ඕන. ඒකට කීයද?
වීලොග් එක ඉවරයි අද. අපි ආයෙ වීලොග් එකකින් හම්බ වෙමු. මගේ channel එක subscribe කරන්න, comment කරන්න, like කරන්න. එහෙනම් යනවා. bye.